ඇඩ්වාන්ස් ගානක් බලමු. මේක 2018 ඇඩ්වාන්ස් ලෙවල් වලට ආපු ගාන. සුමට තිරස් මේසයක් මත එකම සරල රේඛාවක් දිගේ එකිනෙක දෙසට එකම u වේගයෙන් චලනය වෙමින් තිබෙන ස්කන්ධය 2m හා m වූ A හා B අංශු දෙකක්. ඔන්න එතකොට කියද්දි ඇඳගන්න අපි ගැටෙන මොහොතම ඇඳගමු එක සැරේට. එතකොට ලේසි වැඩේ. 2m ස්කන්ධයක් තියෙනවා මේකේ, මේ m ස්කන්ධයක් තියෙනවා මේකේ. එතකොට මේ A අංශුව මේක B අංශුව. අංශු දෙකක් සරල ලෙස ගැටේ. ගැටුමෙන් මොහොතකින් පසු A අංශුව නිශ්චලතාවයට පැමිණේ. එතකොට අවසන් ප්‍රවේගය මේකේ V1 සමානයි කියලා දාමු, V1 බිංදුවයි. හරිද? ප්‍රත්‍යගතික සංගුණකය E සමානයි භාගය කියලා දීලා තියෙනවා. හරි? එකම දිශට U වේගයෙන්, මෙයත් U වේගයෙන් එන්නේ, මෙයත් U වේගයෙන් එන්නේ. මෙයා නිශ්චල වෙනවා. මොහොතේදී A අංශුව නිශ්චල වෙන්නේ ගැටුම නිසා B අංශුව මත තියෙන ආවේගයේ විශාලත්වය 2 mu බව පෙන්වන්න. හරි. ඒක පෙන්වන්නේ මේක ප්‍රවේගය හොයාගෙන ඉන්න එපා. අපි ඒක ප්‍රවේගය V කියලා දාමු. V2 කියලා දාගමු. හරි, V2 නැතුව V දැම්මත් කමක් නැහැ. මොකද මෙතන V දාලා තියෙන්නේ. හරි, ගැටලුවක් නෑ. එතකොට මේ විදිහට තමයි ඇඳෙන්නේ. හරි. එතකොට දැන් මේක හදද්දිත් ආයේ අර මොකද්ද I සමානයි ඩෙල්ටා MV දාලා බලනවා. I සමානයි ඩෙල්ටා MV දාද්දි බිංදුව සමානයි 2m වතාවක් අවසන් ප්‍රවේගයෙන් අඩු කරනවා ආරම්භ ප්‍රවේගය. අවසන් ප්‍රවේගය කීයද? බිංදුවයිනේ. ඒකට දිශාවකුත් නෑ එහෙනම්. හරි. ඍණ අඩු කිරීම අපි සලකන පැත්තටමයි තියෙන්නේ U. එතකොට ඍණ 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 ධන U. හරි. ධන M ට අදාළව, M ට අදාළව ගත්තොත් අපි සලකන පැත්තටමයි V අපි දාගත්තේ V ඍණ ඍණ U. හරි. මෙතනදී ඍණ 2 MU ධන MV ධන MU මේ තියෙන්නේ ඒකට අදාළව ගොඩනැගෙන විදිය. ඍණ 2 MU MV ධන MU. දැන් මෙතනදී ගත්තාම ඍණ MU ධන MV සමානයි බිංදුව. එතන V ගත්තොත් එන්නේ දැන් මෙයා මේ පැත්තට දාලා සුළු කරාට පස්සේ V සමානයි U කියලා තමයි එන්නේ. ධන MU ඍණ M ඍණ MU අනිත් පැත්තට ධන MU වෙන M to M කැපිලා ගිහලා V සමානයි U කියලා තමයි එන්නේ. ඔන්න ගැටුමෙන් පස්සේ B අංශුවට ලැබෙන ප්‍රවේගය හොයාගෙන තියෙනවා. දැන් ගැටලුවක් නෑ. ඇත්තටම මේකෙදි මේ I සමාන ඩෙල්ටා MV ඕනෙත් නැති තරම්. හරි. I සමාන ඩෙල්ටා MV නෙමෙයි, නිව්ටන්ගේ පරීක්ෂණාත්මක නෙමෙයි ඕනෙත් නැති තරම්. මොකද අපිට දැන් ඕනේ අහලා තියෙන්නේ B හි ආවේගය නෑනේ. B හි ආවේගය හොයද්දී B හි ආවේගය හොයද්දී ඒක I B කියලා දාගමුකෝ. I B සමානයි MB අවසන් ප්‍රවේගය අඩු කිරීම ආරම්භක ප්‍රවේගය. හරි. එතකොට MB කියන්නේ කීයද? මේකේ ස්කන්ධය M නේ. අවසන් ප්‍රවේගය කීයද? අවසන් ප්‍රවේගය මේක හැටියට අපි සලකන පැත්ත, ඒ කියන්නේ මේක දාද්දිත් අනිවාර්යෙන් I සමාන ඩෙල්ටා MB දාද්දි, දැන් මේක දාලා තියෙන්නේ I සමාන ඩෙල්ටා MB ම තමයි. හරිද? මේ දාලා තියෙන්නේ I සමාන ඩෙල්ටා MB ම තමයි. එතකොට එතනදි වෙන්නේත් අර කලින් කිව්වා වගේ මේ I සමානයි ඩෙල්ටා MV නේ දාලා තියෙන්නේ. හරි. දිශාව දාන්න ඕනේ මෙන්න මේ පැත්තට. මේ පැත්තට දැම්ම කියලා ගමුකෝ. හරිද? එතකොට මේකේ අවසන් ප්‍රවේගය තියෙන අපි සලකන පැත්තටමයි V ඍණ අපි සලකන පැත්තට විරුද්ධ දිශාවට U. හරි. දැන් බලන්න මේකේ M V කියන්නේ මොකද්ද? V කියලා කියන්නේ U ඍණ ඍණ වෙදි ධන U වෙනවා. එතකොට 2 U හැදෙනවා. එහෙනම් 2 M U. බලන්න ඇවිල්ලා නැද්ද කියලා. මේකනේ පෙන්වන්න තියෙන්නේ. මෙයා තමයි පෙන්වන්න තියෙන්නේ. 2 M U බව. හරි සරලයි. ලොකු දෙයක් නැහැ. හරි. හරි. ඊට පස්සේ ප්‍රවේගය හොයාගන්න අදාළ නිව්ටන්ගේ පරීක්ෂණාත්මක නියමය ඕනේ නැහැ. නමුත් දැන් අපිට ඊළඟට තව පෙන්වන්න තියෙනවා E සමානයි භාගය බව. හරිද? E සමානයි භාගය බව පෙන්වන්න නම් අපි මොකද කරන්න ඕනේ? නිව්ටන්ගේ පරීක්ෂණාත්මක නියමය දානවා. මොකද ප්‍රත්‍යගතික සංගුණකය සම්බන්ධ වෙන්නේ ඕකෙන් විතරයි. එතකොට ඒකට අදාළව ඍණ E ළඟාවීමේ ප්‍රවේගය සමානයි දුරස් වීමේ ප්‍රවේගය. එතකොට ඍණ E ළඟාවීමේ ප්‍රවේගය ගත්තොත් කොහොමද? මෙයා මේ පැත්තට එනවා U වලින්, අර අනිත් පැත්තට එනවා U වලින්. එතකොට U ඍණ ඍණ U. දුරස් වීම ප්‍රවේගය ගත්තොත් කොහොමද? මේ දෙන්න සලකපුවාම අපි සලකන, ඒ කියන්නේ බිංදුව තමයි ආරම්භක අවස්ථාව. අපි සැලකුවේ A නේ. ඒ වස්තුව සලකලා ගත්තේ. මෙතනත් ඒ වස්තුවම තමයි මූලික වෙන්න ඕනේ. හරි. අඩු කිරීම අවසන් ප්‍රවේගය අපි සලකන පැත්තටමයි තියෙන්නේ. එහෙනම් ගැටලුවක් නෑ ඍණ V. V කියන්නේ මොකද්ද කියලා හොයාගන්න තියෙනවා දැනටම. හරි. දැන් මෙතන ඍණ 2 U වෙනවා. මෙතනදී V කියන්නේ මොකද්ද කියලා හොයාගන්න තියෙනවා. V කියන්නේ U නේ. එතකොට ඍණ U. බලන්න දෙපැත්තම ඍණ ඍණ කැපිලා ගිහිල්ලා E සමාන U බෙදීම 2 U කියලා එනවා. ඒ කියන්නේ කෙලින්ම E සමානයි. භාගය කියලා උත්තර එනවා. ඔන්න බව පෙන්වන්න තියෙන උත්තර දෙකම ඇවිල්ලා තියෙනවා. හරි. ඔය ටික තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් මේවා ගණන් අමාරු නෑ..